කෝමාරිකා සිසිලති බබල් රෙදි සෝදනකොට ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුදු කරයි. බබල් රෝස සුවඳයි. ඕනම සංස්කෘතියක මූලාශ්‍රය තමයි කවිය. ගීතයයි කවියයි කියන එක අනාදිමත් කාලයක සිට පැවතිච්ච දෙයක්. ගොඩමඩ දෙකම සරුසාරය පළබරය කටුරොද ගම්මානි තරමක් පිටිසරය. ඒක අහනකොට මගේ මතකයේ දිවයන්නේ ගමට. මාතර ගංගේ ඉන්නා කිඹුලිගේ වැටියා තල්ල සුදුයි බෙල්ලේ ගෝමර කැටියා අඳුර වැටෙන්නේ යනවා නම් එන්නේ මම මේ ගඟුලේ අඟුලේ නැගලා එකොට යන අයිබෝන් මානව ශිෂ්ටාචාරය සතු උතුම් සාහිත්‍යාංගය කවිය යයි නොබියව ප්‍රකාශ කරන්නට පුළුවන් බව ලෝකේ ඉන්න කවිය පිළිබඳව විචාර පර්යේෂණ විවිධාකාරයෙන් හැඩතල එකතු කරපු අය පවසා තිබෙනවා. ඉතින් එතකොට කවිය ඊටාම වටින සාහිත්‍යාංගයක්, කලාමාධ්‍යයක්. ලෝකයේ සිදුවුණු විප්ලව අතරින් සංජානන විප්ලවය බොහොම ප්‍රබල වූ එකක්. ඉතින් සංජානනය කියලා කියන්නේ අලුත්ම ආකාරයට සිතන, ඒ වගේම අලුත්ම ආකාරයට sannivedanaya කරන මිනිස්සු ලෝකෙට බිහි වෙන්නට පටන් ගැනීම. ඉතින් එහෙම බිහි වෙච්ච ගමන් මගේ වර්තමානයේ වන විට ලෝකයේ අද විශ්ම ලන්තයක් බවට පත් වෙලා තිබෙනවා. 1833 චාල්ස් බැබේජ් මහත්මයා කරපු ඒ සිතුවිලි විප්ලවය, එහෙම නැත්නම් ඇනලිටිකල් යන්ත්‍රය හොයාගෙන ක්‍රමිකව ආපු ඩිජිටල් විප්ලවයේ නූතන සන්දිස්ථාන පසු කරමින් අපි රට අනාගත ලෝකයේ වෙත අරගෙන යන ඉන්න ගමනේ ඒ සඳහා මූලික හැඩතල රටට හදලා දීලා වර්තමාන ඒ සඳහා නායකත්වය ලබා දෙන ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රෝහන් ප්‍රනාන්දු මහත්මයා එක්කයි අද අපි කවි තෝරන්නට බලාපොරොත්තු වෙන්නේ. අපි එතුමන්ව බොහොම ගෞරවයෙන් ආදරයෙන් අයිබෝන් කියලා පිළිගන්නවා. අයිබෝන් වගිර. සාමාන්‍යයෙන් මේ ඔබතුමන් අපි අහලා තියෙන විදියට බොහොම හොඳ රසවතෙක්. අරිසෙන් අහුබුදු ගුරුතුමාගේ ගෝලෙක්, සිංහල ඉගෙන ගත්ත ගෝලෙක්. ඒ වගේම සිංහල ඉංග්‍රීසි භාෂා ද්වයෙන්ම
සිංහල ඉංග්‍රීසි භාෂා ද්වේම නිර්මාණ රස විඳින රසවතෙක්. ඉතින් ඒ නිසා මම හිතනවා කවිය, කලාවට, ගීතයට ඔබතුමන් හුරු වුණු තැන්වලින්ම මේ කතා බහ ගොඩ නංවනවා නම් හොඳයි කියලා. මේ කොහොමද හොඳ රසවතෙක් බවට පත් වෙන්නේ? කොයි කාලෙද කවි, ගීත අහන්න පටන් ගත්තේ? මම හිතන්නේ මේ වජිර මේ කවිය කියන එක අපේ සංස්කෘතිය විතරක් නෙමෙයි ඕනම සංස්කෘතියක මූලාශ්‍රය තමයි කවිය. මම 1970 දශකයේ ගත්තාම ගොඩක් ගීතවලට සිංහල විශේෂයෙන්ම ඉංග්‍රීසි ගීතවලට මුල් වුණේ කවි. කවියට ඒ වලට අපි කියනවා බැලඩ්ස් කියලා. ඉතින් ඒ වල තමයි හුඟක් අරුතක් ගබ්බෙච්ච ගීත තමයි ඒ කාලේ අපිට අහන්න තිබුණේ. දැන් ඒක හුඟක් වෙනස් වෙලා. මම හිතන්නේ මම එන්නේ ගම් පළාතකින්. වෙන්නප්පුව නයිරමඩම් ග්‍රාමයේ. ඒ කාලේ අපිට තිබුණා නූර්ති. ඒ වගේම නාඩගම්. මට මතකයි පොඩි කාලේ ඊට පස්සේ ඒක නැති වෙලාම ගියා. ඔය නූර්ති වලට ගියාම විශේෂයෙන්ම දකින්න අපිට අහන්න ලැබෙන්නේ බොහොම ගැබ් හුඟක් අර්ථවත් කවි ගායනා. ඒ වගේම මට මතකයි පොඩි කාලේ ඒ අපේ ගම් පළාතේ කතෝලික ගමක් තිබුණා පසං ගීත. චතාරික කාලේ ගම්වල මිනිස්සු කියනවා පසං ගීත. හරිම මිහිරි ඒක. ඒක නිකන් දුක් ගායනයක් වගේ පැෂන් කියන එක තමයි පැෂන් songs කියන තමයි පසං කියලා ඔය ඒ පළාත් වල තිබුණේ. මම දැන් මේ කලාව සම්පූර්ණයෙන්ම නැති වෙලාම ගිහිල්ලා. ඉතින් මම හිතන්නේ ඕක තමයි අපිට මට තිබිච්ච ආభాෂය. ඕකෙන් තමයි කවියට හුඟක්ම මම නැඹුරු වුණේ. මම කවියෙකුත් නෙමෙයි, මම එහෙම විශාරදෙක් නෙමෙයි සිංහල භාෂාවේ. මම ඕන එක්කෙනෙකුට පුළුවන් මේක රස විඳින්න. ඒකට විශාරදෙක් වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය මිනිහෙකුට උනත් කවියක්, ගීතයක් රස විඳින්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මම ඉන්නේ එතන. හොඳයි. ඕනම කෙනෙක් ගී කවි අහන ඕනම කෙනෙක් රසවතෙක් බවට පත් වෙනවා. දැන් නූර්ති නාඩගම් නම් අපේ ගීතයට පාර කිව්වේ. නූර්ති නාඩගම් බලපු කෙනෙක්ට ගී රස ඉතාම හොඳින් විඳින්නට පුළුවන්. ඒ වගේම දැන් අපි පාසල් පෙළ පොත්වල කවි කියවනවා. මේ මූලික රසවින්දන හුරුව තියෙන ඕනම කෙනෙකුට කවි රස විඳින්න පුළුවන්. මම හිතනවා මේ රස විඳීම පටන් ගත්ත තැනකින් ඔබතුමන් පටන් ගන්නවා කියලා පළවෙනි කවිය තෝරා දෙමින් අපි යමු පළවෙනි කවිය තෝරා. මම කිව්වා වගේ මම ගමෙන් පැවතෙන්නේ කෙනෙක්. ඉතින් ගම කියන්නේ බොහොම සුන්දර තැනක්. ඒ හින්දා තමයි මම පළවෙනි ගීතේ හැටියට තෝරගත්තේ අපේ සාගර පලන්සුරිගේ කවියගේ KS කියලා. බොහොම ආදරයට කියන සාගර කලාකරුවාගේ ගොඩමඩ දෙකම සරුසාරය පළබරය කටුරොද ගම්මානි තරමක් පිටිසරය. ඒ ගම මැදින් ගලනා ගඟ මනහරය කඩමැන්ඩිය පිහිටියේ ගම කෙළවරය. ඒක බොහොම සරල කවියක්. කොච්චර සරල වුණත් ඒකේ හුඟක් දුරට අපේ ඇත්තම ගම්මානය ඒකේ ගැබ් වෙලා තියෙනවා. ඉතින් ඒක අහනකොට මගේ මතකයේ දිව යන්නේ ගමට. ඒ ගම්වල තිබිච්ච කඩමැන්ඩියක් තිබුණා. ඒතකොට ගඟක් දොලක් ඇලක් තිබුණා. එතකොට පොඩි මේ වනරොදයක් තිබුණා. ඉතින් ඒක හරිම සෞම්‍ය පිටිසර ආස්වාදයක්. ඉතින් ඒක අද අපි මේ කොළඹට ඇවිල්ලා මේ කොන්ක්‍රීට් වනාන්තරයට මැදුණාම ආයේ මතකයේ දිව යන්නේ ඒ වගේ ප්‍රදේශවලට. ඉතින් මම අද වුණත් ගමට ගියාම ඕක රස විඳිනවා. ගම රස විඳිනවා. ඒකින්ද මම හිතුවා ප්‍රදේශයක් හැටියට මේ බොහොම සරලම ඕනම කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්, කියන්න පුළුවන්, අමතක නොවන මේ කවිය අපේ KS නොහොත් සාගර පලන්සූරිය කිවියාගේ කවිය තෝරගන්න. කලල්ලේ සාගර පලන්සූරිය ඇත්තටම කොළඹ යුගයේ පුරෝගාමී වුණු කවියෙක්. ඒ වගේම මේ එතුමන් පාර්ලිමේන්තුවත් නියෝජනය කරා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් 56 විප්ලවයේ බණ්ඩාරනායක මහත්මයාගේ රජයේ හොරණ මැතිවරණ කොට්ටාශය නියෝජනය කරමින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට කටයුතු කරා. ඇත්තටම මේ ජනතාව කොයිතරම් වාසනාවන්තද එහෙම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පත් කළ යවන්න ලැබීම ගැන. අද අපිට ටික දෙනෙක් හිටියා මම හිතන්නේ මුදියන් සිතෙන්නකෝ තවත් කිවියෙක් නිකරටිය පැත්තෙන් මතුවෙච්ච. මතන එතුමාත් ගිය පාසලටමයි සාන්ත තෝමස් විදුහල්ට ගුරුතලාවේ. එතුමාත් හොඳට කවි කියන එක. ඒ වගේම විජේමු ලොකු බණ්ඩාර. එතුමාට මම හිතන්නේ හොඳ ආభాෂයක් තිබුණා කවි ගැන. ඒ වගේ ඉඳලා තියෙනවා අපේ පාර්ලිමේන්තුවේ. පාර්ලිමේන්තුවේ ඉඳලා තියෙනවා. දැන් ඉන්නවද මම දන්නේ නැහැ. ඒකල් නේද හිටියම කට්ටිය. ඇත්තටම මේ දැනුත්
සාහිත්‍යවේදීන් පාර්ලිමේන්තුවේ ඉන්නවා. නමුත් සාහිත්‍ය මතු කරන්න උන්ට අවකාශයක් නැති එකයි ප්‍රශ්නේ. මොකද හොඳ සාහිත්‍යවේදීන් ලේඛකයෝ පාර්ලිමේන්තුව නියෝජනය කරනවා. අපි පළවෙනි කවියේ පළවෙනි ගීතය අහන්නට යමු. හොඳයි. හොඳයි. අද සංගීතය සපයන්නේ ආනන්ද පද්මසිරි ප්‍රමුඛ කුරවි සංගීත කණ්ඩායම. ඉන්දුනාත් නන්දසිංහගේ සංගීත අධ්‍යක්ෂණය, විශාරද චතුර ගායන ජයනෙති සහ විශාරද පුන්සඳා න්‍යාසි ජයනෙති අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ ගී ගයන්නට අපිත් එක්ක එකතු වෙනවා. අපි පළවෙනි කවියේ පළවෙනි ගීතය අහමු. ලන්දේ ගඟුලැල්ලේ පේනා දෙක්මානේ මන වැන්දේ වින්දේ සුව පහසේ වාසේ ගම්මානේ කන්දේ ලන්දේ ගඟුලැල්ලේ පේනා දෙක්මානේ මන වැන්දේ පහසේ වාසේ ගම්මානේ වෙල්යායේ දොළපාරේ නිල්වන් ජලාසේ ගංතීරේ ගුරුපාරේ සිරිදෙව් සිනාවේ වෙල්යායේ දොළපාරේ නිල්වන් ජලාසේ ගංතීරේ ගුරුපාරේ සිරිදෙව් සිනාවේ ඒ මව් තුරුල්ලේ සුරුපියොන් ලාලනේ සංකේත වූ වාසනාවේ ගම්මානේ කන්දේ ලන්දේ ගඟුලැල්ලේ පේනා දෙක්මානේ මන වැන්දේ වින්දේ සුව පහසේ වාසේ ගම්මානේ පැලේ විහාරේ පූජාවේ පෙරනාදේ ගැමි ගීතරාවේ ඇල්හේනේ රුක්සෙවනේ ගෙපැලේ විහාරේ පූජාවේ පෙරනාදේ ගැමි ගීතරාවේ මා පුංචි කාලේ ලැබූ ආදරේ සුන්දරත්වේ යයිදෝ නවෝදෙන් මැකිලා ගම්මානේ කන්දේ ලන්දේ ගඟුලැල්ලේ පේනා දෙක්මානේ මන වැන්දේ වින්දේ සුව පහසේ වාසේ ගම්මානේ කන්දේ ලන්දේ ගඟුලැල්ලේ පේනා දෙක්මානේ මන වැන්දේ වින්දේ සුව පහසේ වාසේ ගම්මානේ අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ කවි තෝරන්නට අපිත් එක්ක ඉන්නේ ටෙලිකොම් සමූහයේ සභාපති රෝහන් ප්‍රනාන්දු මහත්මයා. එතුමන් එක්ක අපි කවි තෝරමින් ඉන්නේ. ළඟදී මේ බලපු වීඩියෝ එක තිබුණා මේ ඊමැස්සෝ
රෑනක් පියාඹගෙන යනකොට මේ යකඩ දෙකක් මහා හඬින් ශබ්ද කළොත් ළඟම තියෙන ගහක උන් වද බඳින්න පටන් ගන්නවා. මේ ගැමියෝ මේක දැනගෙන ඉඳලා මේ මීමැස්සෝ එකතු කරන්න මේක උපක්‍රමයක් විදිහට පාවිච්චි කරනවා. දැන් අපි මීමැසි රාජ්‍ය වලින් කොයිතරම් පාඩම් ඉගෙන ගන්න පුළුවන්ද සංවිධානාත්මක රාජ්‍යයක් කොහොමද ගොඩනගන්නේ කියලා. ඉතින් අපි යනවා මීමැසි කුලේ සතෙක් එක්ක අලුත් කතාවක් හොයාගන්න. මේ කතාව ඇතුලේ තියෙනවා බොහොම ලස්සන පාඩමක්. අපි ඔබතුමා තෝරා දෙන දෙවෙනි කවියට ගමන් කරනවා. ඔබජිර මේ දෙවෙනි කවිය ඇත්තරම මේක මගේ සමුරු පොතේ මගේ ගුරුතුමෙක් ලියපු වාක්‍ය පෙළක්. ඒක ඉංග්‍රීසියෙන් ලියලා තිබුණේ. ඒකේ මූල අරුව තමයි The Bumblebee. ඒක යන්නේ according to the theory of aerodynamics, the bumblebee cannot fly. This, the scientists say, because its wings span in relation to its body weight makes flight impossible. But the bumblebee, being ignorant of these scientific facts and possessing considerable determination, does fly and makes a little honey too. So single අරුත් තියෙන්නේ මේ මැස්සා මේ බම්බල්බී කියන එයාට මේ සයන්ස් ඒ කියන්නේ විද්‍යාව අනුව පියාඹන්න බෑ. මොකද එයාගේ මේ සතාගේ පියාටු මේ ශරීරයට සමාන්තර බොහොම පොඩි. හැබැයි මේක එයා දන්නේ නැහැ. ඉතින් ඒක ඒ විද්‍යාත්මක තීරණයක් පරදවල එයා පියාඹන විතරක් නෙමෙයි පැණි ටිකකුත් හදනවා. ඉතින් මම හිතුවා මේක බොහොම හොඳ පාඩමක් අපිට කියලා. ඉතින් කාලය ගැවෑමෙන් නෝක එච්චර අපිට ගණන් ගන්න සමරු පොතේ හුඟක් දේවල් ලියනවා. පස්සේ ඉස්කෝලේ උත් වෙලා වැඩට ගියාම තමයි තේරුනේ මේකේ නියම අරුත. ඒ කියන්නේ බෑ කියලා දෙයක් නැහැ. ඇත්තටම දැන් ඔබතුමන් මේ ආපු ගමන් මග දිහා බලනකොට එතනම පියවරෙන් පියවර පහු කරලා එනකොට මේ අභියෝග ජය ගැනීමේ පාඩමක් නෙමෙයි. ඒක ලොකු විශාල පාඩමක් මේක. ඒකෝට ඕන කෙනෙකුට මේක පිළිගන්න පුළුවන් පාඩමක්. ඇත්තටම මේ මම කැමති පොඩ්ඩක් මේ කවියත් එක්ක එහෙම දැන් කෙනෙක්ට අභියෝගයක් බාධකයක් ආවයින් පස්සේ මේ ජය ගන්න තියෙන ඉවසීම් සහගත ගුණය සහ කල්පනාව ඔබතුමාගේ අත්දැකීම් එක්කම පැහැදිලි කරලා විශයක් ගන්නවා. ඇත්තටම මම බොහොම පොඩියෙන් පටන් ගත්ත කෙනෙක්. ඉස්කෝලෙන් අස් වෙලා මම කාසන් කම්බවෙට් සමාගමේ රැකියාවට ගියා තේ රස පරීක්ෂකෙක් හැටියට. ඒ කියන්නේ ටී ටෙස්ට් එකක් හැටියට. ඉතින් එතනින් පටන් ගත්ත ගමන එක දිගටම කරන් ගිහලා අන්තිමට මගේම සමාගමක් පිටේගුවා HVA Foods, HVA ලංකා කියලා. ඒක හෙළදීප් කියන තේ නාමය පටන් ගත්ත. ඒක අද ලංකාවේ ලෝකේ රටවල් 40කට වඩා ප්‍රචලිතයි. ඒකේ සන්නාමයක් ලංකාවට තමයි අයිති. මෙහි රටේ තමයි වෙළඳ සන්නාමය ස්ථාපිත කරලා තින්නේ. ඉතින් ආපු ගමන් දිහා බලපුවම මේ කවියට හුඟක් එක ලොකු සම්බන්ධයක් තියෙනවා. ඉතින් මේක හරහාම අපේ ආයතනයේ පරිශන මධ්‍යස්ථානයක් පටන් ගත්තා The Bumblebee Center කියලා. මේක තමයි මේ අරුතම එකේ ගැබ්බලා තියෙන්නේ. බොහොම සරල කිව්වොතින් අපිට කරන්න බැරි දෙයක් නැහැ. ඒකට හුඟක් තියෙන උද්ෘත පාට අපේ ශ්‍රී ලංකා යුද හමුදාව ගත්තොතින් තියෙනවා අපේ කමාන්ඩෝ රෙජිමෙන්තුව. ඒකේ උද්ෘත පාට තමයි නොහැක්කක් නොමැත. ඒ වගේම විශේෂ බලකායේ උද්ෘත පාටය ඒකත් ලොකු සම්බන්ධයක් තියෙන මං කියන්නේ අනිත් කතාවට. ඒක උද්ෘත පාටයයි අදිෂ්ඨානී නබීතව අරමුණ කරා. ඒක පටන් ගන්නකොට මගේ පාසලේ ළමුන් දෙන්නෙක් ගිහිල්ලා හම්බ වුණා. අරිසෙන් අහබුදු ගුරුතුමාව. ඌ අපිට උද්ෘත පාඨයක් ඕන. මේකට අපිට සිංහල නමක් හදලා දෙන්න කියලා. ඒ නම තමයි අපේ පාසලේ තිබිච්ච නේවාසිකාගාරේ ඒ කියන්නේ එක බෝඩිමක ඒ කියන්නේ හවුස් එකක උද්ෘත පාඨය determine they are done. ඉතින් ඒකට හදපු උද්ෘත පාඨයෙන් තමයි මේ අදිෂ්ඨානෙන් අභීතව අරමුණ කරා කියන මේක අද වෙනකොට මේ විශේෂ බලකායක් මෙව කරන්නේ. ඉතින් ඒක හින්දාම තමයි මම හිතුවේ මේකට අපේ ඒ ගුරුතුමා වන අරිසෙන් අහබුදු ගුරුතුමාගේ ගීතයක් තෝරගන්න කියලා. ඒ වගේම මට කියන්න කැමති අරිසෙන් අහබුදු ගුරුතුමා ඉන්න කාලේ
අපේ පාසල මම හිතන්නේ හැම දිනම දන්න එකක් තමයි සාන්ත සෝමස් විද්‍යාලයේ හැම එකම ලොකු මිනිස්සු යන ඉංග්‍රීසි විතරක් තියෙන නෑ. ඒතර තමයි ලොකු වෙනසක් තියෙන්නේ. මොකද අපේ පාසලේ තමයි මම කියන්නේ මම මේ පින්තූරේ පෙන්නුවතින් තේරෙයි මේ තමයි අපේ පාසලේ තමයි ඇත්තට හෙළහුලේ මූලික කටි හිටි මේකේ තමයි. අපි මේ අපි අපේ නිෂ්පාදක කණ්ඩායමේ මහත්වරුන්ට කියමු මේ ඡායාරූපය සමීපව අපිට අරන් දෙන්න. ඇහුනොත් පුදුම වෙනවා. ඒ කාලේ මම ඉස්කෝලේට යන්න ඉස්සර වෙලා හිටියේ කැනන් ආරිස් ඩිසරම් කියලා බර්ග් ජාතික පියතුමේ තමයි අපේ පාසලේ මූලික හැටියට හිටියේ. ඉතින් ඒ කාලේ 50 ගණන් වල එතුමාට හිතුණා මේ ඉස්කෝලේට හොඳම සිංහල වලින් හොඳ කට්ටිය ගේන්න කියලා. පුදුමයි ඔබතුමා මේ වජිර ඇහුවද මේ හිටපු කට්ටිය ප්‍රොෆෙසර් විනි විතාරණ, ඒතොර සඳරැස් කෝපරහේවා, ජිනදාස සඳගෝමි කෝපරහේවා තාත්තා මං සඳරැස් කෝපරහේවා, ඒතොර මිස්ටර් ධර්මසේන හල්තිරද? ඒ වගේම මේ හිටියා දෛතස් කුමාරසිංහ මහත්තයා, එයත් විශාරදේ. ඉතින් මේ වගේ විශාල පිරිසක් බලන්න කොච්චර ලස්සන කට්ටියද කියලා. මේක තමයි හෙළහුල. අජිසන් අවුරුදු 29 වසරක් ගුරුසේවය දුන්නු ගල්කිස්ස සාන්ත තෝමස් විදුහලේදී හෙළහුල කණ්ඩායමේ. ඉතින් අපිට ඒ ආభాෂය ලැබුණා. අපි තා වාසනාවන්තයි ඒ ආభాෂය ලැබීමට පුළුවන් වීම ගැන. ඉතින් මම හිතන්නේ අරිසන අවුරුදු ඇත්ත නම හරිසෙන ආර්ශුබෝධ අපිටත් කතා කරේ ඉස්කෝලේ වෙලාවේදී හෙළ බසින්. සාමතකයි පළවෙනි දවසේ මම ගියාම කළුලෑල්ල, ඒ කාලේ තිබුණේ කළුලෑල්ල. ඒගේ ස්මාර්ට් ෆෝන් කියලා තිබුණා. දෙවැනි කුජ දින තෙවැනි වැඩේ සෝදිසියක්. නිකන් ප්‍රංශ භාෂාව වගේ. එහෙනම් ඒ දෙවැනි බදාදා තුන්වෙනි පීරියඩ් එකේ ටෙස්ට් එකක් කියන එක තමයි සෝදිසිය. ඒ කියන්නේ මේ ඒ හෙළ බසින් ලියලා තිබුණේ. ඉතින් අපිට මේක හරි අමුතු අත්දැකීමක් හෙළ බස. කියනක අමුතු අත්දැකීමක්. හැබැයි ඉතින් පහු කාලෙක තමයි අපේ අර මෝරලා යනකොට තමයි තේරෙන්නේ මේකේ තියෙන වටිනාකම. ඉතින් මම හිතන්නේ මේ ආభాෂය ලැබීම ගැන මම හිතන්නේ අපි වාසනාවන්තයි ඒකට. ඔව් ඇත්තටම මේ අරිසෙන් අහුබුදු සූරීන් මතක් කරපු වෙලාවේ ඔබතුමන් තෝරා දෙන ගීතයත් ඒට ඈඳෙනවා සම්බන්ධ වෙනවා. මේකටත් ඈඳෙනවා. ඒ කියන්නේ අපි ජය ගන්න පුළුවන් අපිට. විශේෂයෙන්ම ඔය ගීතය කිසිම මේ ભેදයකින් තොරව උතුර දකුණ නැගෙනහිර බටහිර කිසිම ભેදයකින් තොරව කිසිම ජන කොට්ටාශයකට සීමා නොවුණු අපේ ලංකාවේ සියලු දෙනාටම එක වගේ ඔකට අවතීර්ණ වෙන්න පුළුවන් ගීතයක්. ඒකින්ද තමයි මම හිතුවේ මේකට හුඟක් සම්බන්ධතාවයක් තියෙනවා. ඔව් දැන් අයිවොඩෙනිස් මහත්තයාගේ සම්බන්ධිත අපි කියලාම ගීතේ යමු. මේක කියන්නේ අයිවොඩෙනිස් මහත්මයා. ඒකත් අහඹු සිදුවීමක්. අයිවොඩෙනිස් මහත්තයයි මගේ පියායි එක ගුරු මඩුල්ලේ සේවය කරේ මීගොමි හරිශ්චන්ද්‍ර විද්‍යාලයේ. ඒක කිසිම ඒක හමු සියලු සම්බන්ධකම් පිරිච්ච ගීතයක්. කවිය සහ ගීතය. අපි දෙවෙනි කවියේ දෙවෙනි ගීතය අහන්නට යමු. සාමාන්‍යයෙන් මේ ගුවන්ගත වන න්‍යාම ධර්ම කන පිට හරවපු පාඩමක් තමයි අපි මේ ඉගෙන ගත්තේ. ඉතින් ඒ එක්කම කුමාරතුංග මුනිදාස සූරීන්, අරිසෙන් අහුබුදු, ඒ වගේම මේ හෙළහවුල, මහාචාර්ය විනී විතාරණ මේ වගේ දැවැන්ත නාම එක්ක බැඳිච්ච අතීතයක් අපිට සිහිපත් කරන්න පුළුවන්කම ලැබුණා. අපි යමු දෙවෙනි කවියේ දෙවෙනි ගීතය අහන්න. දකුණ නැගෙනහිර බටහිර උතුරද එක කොඩියේ එක මැදයක් වී මහ බලයක් වී පෙරටම යමු ලංකා ඉපදුණු අප හටලක් පොළොවේ සුරුවිරුකම් උපතින් හුරුවේ දක්වමු දස්කම් ලක්කම් විස්කම් විස්මවමින් කන්දට කෙන්දට කුන්දට හුරු
වන් අත සුරු වී විපත පවා සැපතට හරවාලා පෙරටම යමු ලංකා ඉපදුණු අප හටලක් ඔළුවේ සුරුවිරුකම් උපතින් උරුවේ දක්වමු දස්කම් ලක්කම් විස්කම් විස්මවමින් මුළුලු වැටුනත් නැගිටිමු වැටි වැටි නැගිටිමු නැග නැග යමු දියුනේ බාධාවලටද බාධාගෙනදී පෙරටම යමු ලංකා ඉපදුණු අප හටලක් ඔළුවේ සුරුවිරුකම් උපතින් උරුවේ දක්වමු දස්කම් ලක්කම් විස්කම් විස්මවමින් මුළුලු වීරවිකුම් පෑ ආදිමුතුන් ගිය පාර අපේ උරුමේ නෑර ඔවුන් මග සූර ලෙසින් වැඩ පෙරටම යමු ලංකා ඉපදුණු අප හටලක් ඔළුවේ සුරුවිරුකම් උපතින් උරුවේ දක්වමු දස්කම් ලක්කම් විස්කම් විස්මවමින් මුළුලු ගීතයට කවියට කලාවට හැමදාමත් හිතවන්තකම් පාන සාහිත්‍යයත් එක්ක කවියත් එක්ක හැම මොහොතකම කල්ගත කරන ඩාලි බට්ලර් සමාගම අදත් මව් දෑතට සෙනෙහසින් පිරිනමන බබල් සේදුම්කුඩු සමග කවි 10 රස ගන්නවා. කෝමාරිකා සිසිලැති බබල් රෙදි සෝදන කොටු ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුතු කරයි. බබල් රෝස සුවඳයි. කවින්ගේ කාව්‍යකාරයන්ගේ බොහොම රසවත් වාක්‍ය කියවනකොට නොදැනුවත්වම අපි ඒවාට ඇදී බැඳී යනවා. සමහර හිතගත්ත වාක්‍ය පේලි අර කාවදින ලිහිල් යෙදුම් බවට පත් වෙනවා. ඉතින් ඒවා මේ අරුත් සරින් හරි පිරිපුන් ඒ ලිහිල් අරුත්වල යටිපෙලක් තියෙන නිසා ඒවා අපේ හිත ඇතුලේ නොදැනීම තැන්පත් වෙනවා. අද අපිත් එක්ක කවි තෝරන්නේ රෝහන් ප්‍රනාන්දු මහත්මයා. අපි හිතුමා තෝරා දෙන තුන්වෙනි කවියටයි යන්න හදන්නේ. මම හිතන්නේ මේ වදිර මේක පේලි දෙකේ කවියක් කියලා කිව්වොත් වැරදි නෑ. මේක සමහරවිට කවියක් වෙන්නත් පුළුවන්. නමුත් මම හිතනවා මේක මගේ හිතට කාවදිච්ච වචන පෙළක්. මේකේ ලොකු අරුතක් ගැබ්බෙලා තියෙනවා. මම මේක නිතරම දකින දෙයක්. මේක බොහොම සරලව කිව්වොත් හැමදෙනෙක් සමහරට දන්නවත් ඇති මේ කවිය. මේ පේලි දෙක මම හිතන්නේ කවි වලට නිර්මාණයක් තියෙනවා කියලා පේලි කියක් තියෙනවද කියලා. තනි පේලිය කවියකුත් තියෙන්න පුළුවන්. පේලි දෙකක් තියෙනවා. කෙටි කවිය මේක කියන කෙටි කවියක්. මේක බොහොම සරලව කියනනම් කොතරම් ගල් බොරුළු තිබුණත් අතර මග යා යුතු තැනට යනවාමයි කලන ගඟ. බොහොම සරලයි. නමුත් තාම ලොකු මේකක් ලොකු අර්ථයක් මේකේ ගැඹෙලා තියෙනවා. දැන් සමහර වෙලාවට මේක මේ සමරු පොතක තිබිච්ච මතක සටහනක් වෙන්නත් ඇති. නැත්නම් කවුරු හරි කියපු දෙයක් මතක හැටියට මම හිතන්නේ මම ත්‍යාමයේ මේ පරණ සමරු පොත තියෙන සමහර පිටු දිරලත් ගිහිල්ලා ඒ බොහොම රසවත් දේවල් ලියලා තියෙන මේක මට මතක හැටියට තිබිච්ච එකක්. ඔබ නම් ගඟෙහි මුල මම වෙමි ගඟෙහි අග නියතයි එහි දෙකලවර එක් නොවන වග. බාධක පඳුරු ගල් තිබුණත් ඉහළ නැග සිහි කළ මැනවි
දිය නොරැඳී අතරමඟ මේ කරුණාරත්න අබේසේකර මහත්තයා ලියපු එකක්. ඒ වගේම මේ තව මේ වගේ මේ ආරේ කවි සමහර වෙලාවට ඉස්සර තිබිලා තියෙනවා. සමහරවිට ඒ ඔස්සේ ලියවිච්ච අදහසක් වෙන්න පුළුවන්. හැබැයි ඒක අරුත්බරින් හරි ඒ වගේම හුඟක් සින්දුත් තියෙනවා මේ සම්බන්ධයෙන් ලියවිච්ච සින්දු තියෙනවා. දැන් මේ සාමාන්‍යයෙන් මේ බාධක ජයගෙන ඉස්සරහට යනවා කියලා කියන ගමන දැන් මේ වචන පේලිය ඔබතුමාට හිතේ වදින්න නැත්තේ ඔබතුමන් මේ සමහර ලාවට ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඒ වගේම සමාගම් ක්ෂේත්‍රයේ දැවැන්තෙක් නිසා මේ හැම මොහොතකම ගතවන හැම මොහොතකම බාධක ජයගෙන ඉදිරියට යන ගමන නිර්මාණය කරන්නට ඕන නිසා ඒ මානසික ශක්තිය නිසා ව්‍යාපාරي වුණත් ජීවිත ගමනේ එදිනෙදා අපිට තියෙන බාධක හුඟක් වෙලාවට අපි හිතන්නේ වැඩක් නැහැ හිතලා අපි බොහොම අසරණ වෙනවා. බොහොම හුඟක් වෙලාවට දැන් බලන්න දැන් උනත් හුඟක් මිනිස්සු මේ කාලේ අසරණ වෙනවට වඩා බොහොම මේ ධනාත්මකව හිතන්නේ නැහැ. හැමතිස්සෙම හිතන්නේ ඍණාත්මකව. වැඩක් නැහැ. දැන් ඒක අපේ සංස්කෘතිය ඇත්තටම ඒක තියෙන ලොකු දුර්වලතාවයක් තමයි අපි ලංකාවේ ඕනෙ කෙනෙක් කොහොමද කියලා හැවතින් කවුරුත් කියන්නේ හොඳයි කියනට හරි කියන්නේ වරදක් නැහැ කියලා. ඉතින් ඒ වගේ විදියට තමයි අපි හැදිලා තියෙන්නේ. ඉතින් මම ඇත්තටම ඔය හැමතිස්සෙම බලන්නේ වෙනත් විදියකට බලන්නේ හැමතිස්සෙම හිතන්නේ මොන හරි ප්‍රශ්නයක් එන්නේ ඒකට උත්තරයක් අපිම ලබා ගන්න. ඉතින් ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙන එකත් හරිම මේ වැඩක් නැහැ. ප්‍රශ්නයකට මුහුණ දීලා ඒ ප්‍රශ්නයෙන් ගොඩ එන එක තරම් ඒක තමයි ඇත්තම ජයග්‍රහණය. ඒක තමයි අත්විඳින්න පුළුවන් ජයග්‍රහණයක්. හොඳයි. අපි මේ ඔබතුමන් තෝරලා දෙන ගීතේ පැත්තට යමු. ඔබතුමන් තුන්වෙනි කවියේ තුන්වෙනි ගීතයේ විදියට තෝරලා දෙන බොහොම ලස්සන ගීතයකුත් තියෙනවා. බොහොම ලස්සන ගීතයක් ඒක. ඔව්. ඇත්තටම මේ ගඟ කියන්නේම ගමනක්. ගඟ කියන්නේ නොනවතින ගමනක්. මේක ඊටාම දිග ගමනක්. ගලන ගඟට නිහඬ මොහොතක් අරන් දෙන්න නම් ඔහු කවියෙක් වෙන්නට ඕන. ගලන ගඟ නිහඬ කරන්න කවියාට පුළුවන්. ඒ වගේම මේ මෑතක ලියපු කවියක මේ ටිම්රන් කීර්ති කවියාගේ කවියක තියෙනවා දිගම දිග ගමනක් ගඟ කියා කෙටි කලේ කොහොමද? ඉතින් ඒ නිසා ගඟට විවිධ අරුත් විවිධ හැඩවලින් ලබා දෙන්නට පුළුවන්. අපි යනවා තුන්වෙනි කවියේ තුන්වෙනි ගීතය. හඳට ගියාලෝ
මිනිස්සුන්ගේ ජීවිත ගෙවනකොට එදිනෙදා මුහුණ දෙන ගැටලු සහගත තත්ත්වයන්ට අපිට සමහර ලාවට ක්ෂණිකව ක්ෂණ මාත්‍රයෙන් තීරණ තීන්දුව ගන්න සිද්ධ වෙනවා. එහෙම මේ ජීවිතේ ගතවන හැම මොහොතක්ම අභියෝගාත්මකයි. ඒ මොහොතේ ගත යුතු නිවැරදිම තීරණය ගන්න අපි පසුබට වෙන්න හොඳ නැහැ. මොකද ඒ සඳහා අත්දැකීම් තමයි අපිට බලපාන්නේ. ඇත්තටම මේ අරමුණු ජය ගන්න සිහින දකිනවා. ඒ සිහිනවල සීමාව අවබෝධ කරගැනීමේ දැනුම තමයි ඇත්තටම කවියෝ, සාහිත්‍යවේදියෝ, නවකතාකරුවෝ, සිනමාකරුවෝ අපිට ඇති කරන්නේ. ඉතින් ඒ ජීවිත පරිඥානය ඇති කරන කවි සොයා යන ගමනේ කවි 10ට ගී 10ක් වැඩසටහනේ අද අපිත් එක්ක ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රොහාන් ප්‍රනාන්දු මහත්මයා එකතුලා ඉන්නවා කවි තෝරන්න. ඔබතුමන් තෝරලා දෙනවා 4 වෙනි කවිය විදියට තව ලස්සන ජන කවියක්. මේ කවිය ඇත්තටම මේකේ අර පොඩි උපහාසාත්මක ගතියකුත් තියෙනවා මේක. ඒ කියන්නේ කොච්චර ප්‍රශ්න තිබුණත් මේ පොඩි විවේකුත් ගන්නවා. යම්කිසි රසයක් විඳින්න. මම දකින්නේ මේ විදියට. මේක උත්සාහයකට වඩා ඒ ප්‍රශ්න අතරේ පොඩි රසයකුත් විඳින. මේක කවුරු ලිව්වද මම හරියටම දන්නේ නැහැ. බට් හැබැයි මේක හුඟක් හිතට කාවිදිච්ච කවි පෙළක්. ඒක කිව්වොතින් එහෙම වනේ ගිංජිදාය දුටුවොත් වනසාය. නිදේ පනිදාය වැටුනොත් ඌ කාය. අතකින් කරවලකි අතකින් පැණි බෑය. මරණ තුනක් ඇති මිනිහෙක් පැණිකෑය. ඒක ඇත්තටම මම දකින්නේ උපහාසාත්මකව. දැන් මම ඔය ගැන ඔක පොඩි අධ්‍යයනයක් කරපුවාම ඒකට බොහෝම සරල ඉලතිවිය තමයි මිනිහෙක් කැලේ යනකොට අලියෙක් කෙලවගෙන ආපුව මිනිහා දුවන් ගිල්ලා පැන්නා මේ වැටුනේ ලින්දකට වටිනකොටම අතට අහු වුණා වැලක්. වැල අල්ලලා බැයින්නම් අල්ලගෙන තියෙන කරවලෙක්ව. බිම ලින්ද දිහා බලපුවා යට ඉන්නවා නාගයෙක්. ඉතින් ඒ අති මිනිහා අති පැණි බෑ තිබුණා. ඉතින් ඕකෙන් පැණි වැක්කනකොට මිනිහා ප්‍රශ්න මැද්දේ පැණිත් ලෙව කෑවා. ඉතින් මම හිතනවා මේක අපේ සාහිත්‍යයේ තියෙන එක අංගයක් තමයි. සරල බව මිනිහා කොහොමද ප්‍රශ්න අතරේ වුණත් යම්කිසි ආස්වාදයක් විඳින්නේ. දැන් ඇත්තටම මේ ඒ ආස්වාද තීන්දුව තමයි ඒ වෙලාවේ අරන් තියෙන්නේ. ඒ කියන්නේ මේ අභියෝග කොච්චර තිබුණත් තියෙනවා. අභියෝග තියෙනවා මොනවද තෝරගන්නේ කියලා හිතාමතා ඉන්න අතරවාරේ ඔහු ආස්වාද තීන්දුවක් අරගෙන තියෙනවා. දැන් මෙහෙම කවි කියවනකොට මෙහෙම කවි රස විඳිනකොට කවි හොයන් යනකොට අතරම මේ සමහර වෙලාවට මේ ඇයි අපි පොතපතත් එක්ක ඉන්න ඕන? ඇයි අපි සාහිත්‍ය කලාව එක්ක ඇසුරු? ඇයි අපි ගීත අහන්න ඕන? දැන් ඔබතුමන් මට තේරුණා මේ කවිය ගත්තෙම වින්දන පැත්තට. එතකොට මේ මම දන්නවා ඔබතුමා මේ හොඳ ගීත අහන කෙනෙක්. හැමතිස්සෙම ගීත අහනවා. නිතරම අහනවා ගීත. ඉතින් මම හිතන්නේ මේ අපේ මිනිස්සු හුඟක් දෙනෙක් ගීතවලට ප්‍රියයි. හුඟක් කැමති ගීත. මම හිතන්නේ එක එක රටවල එක එක ආරේ ගීත තියෙනවා. ඒ ආරෙට ශරීරය නැටවෙන ක්‍රම තියෙනවා. මම හිතන්නේ අප්‍රිකානු ගීත බලපුවා මේක අමුතුම ශෛලියක්. ඒක ඇත්තටම අපිට ඒක කරන්න බෑ. ඉතින් ඒ වගේ මම හිතන්නේ මේ ගීතයයි කවියයි කියන එක අනාදිමත් කාලයක සිට පැවතිච්ච දෙයක්. මිනිසාගේ මේ අපේ සංස්කෘතියේ ඕනම මිනිස් සංස්කෘතියක ගැඹිච්ච දෙයක් තමයි ගීතය. සාමාන්‍යයෙන් වැඩිපුරම කැමැත්තෙන් අහන දැන් අපි කියනවානේ සමහර අය ඉන්නවා වැඩිපුරම ජන සංගීතයට කැමති. සමහර අය හිප් හොප්, සමහර අය පොප්, සමහර අය රෙගේ. එහෙම ගත්තාම මම හුඟක්ම කැමති ඔය 70 දශකයේ ගීතවලට. ඒ වගේම කැමති මේකේ තමයි පණ්ඩිත අමරදේව මහත්මයාගේ ගීත, සුනිල් ලෙදර්සිංහ. ඒවල හුඟක් රසවත් ගීත ඒවල. ඒවල තියෙන තේරුම් තියෙන ගීත. අපිට ඒකෙන් හුඟක් ඒක රස විඳින්න පුළුවන් ගීත. හිප් හොප් මං හිතන්නේ හුඟක්ම වෙනස් ආරේ ගීත. ඒ වගේම බයිලා මොන වුණත් අපිට මට ගීතයකට අර ගීතවල මේක හොඳයි කියලා අවශ්‍යතාවයක් නැහැ. ඒ වෙලාවේ හැටියට එක එක වෙලාවට රස විඳින්න ඕන ගීතයකට මම යොමු වෙන්න කැමති. ඉංග්‍රීසි ගීත, ඒ වගේම හින්දි ගීත තියෙනවා. හුඟක් ලස්සන ගීත තේරුම් නැති වුණාට ඒ වගේම සිංහල භාෂාවේ හුඟක් ලස්සන ගීත තියෙනවා. ඉතාමත් ලස්සන ගීත. හොඳයි අපි සමහර දේවල් මේ
එතුමන් කියපු විදිහට මේ තර්කයෙන් ඔප්පු කරන්න බෑ ඒක මේක තමයි හොඳ කියලා. ඒ මොහොත තමයි වෙදින්නට ඕන. සමහර දේවල් තේරුම් කරන්න බෑ තේරුම් ගන්නයි ඕන. සමහර වෙලාවට ඔහු මරණ තුන ඇතුලේ ඔහුට හිතුණා මම මෙහෙම ඉන්නවා කියලා එහෙම හිතුවා. ඉතින් සමහර වෙලාවට එහෙම තීරණ තීන්දුව ගන්න වෙනවා. අපි යනවා 4 වෙනි කවියේ 4 වෙනි ගීතය අහන්න. මරණ තුනක් ඇති මිනිසා බලා සිටී නිරුවත් ඇසින් බලන්න කන්‍යාවේ ලීල් සලුව අනතුරේ වැටෙත්දී පයෝදර තුඩු ඉකී බිඳිත්දී සන්ත්‍රාසයෙන් අසංවාදී සුසුම් වේගේ රිත්මයෙන් වයන් බලෙන් පුබුදන හංසයා බලන්න නිරුවත් ඇසින් ඔකඳ වී රිත්මයෙන් රසාතලය කලලි ගන්වා වයන් වීනා කන්‍යාවී
බලා සිටී නිරුවත් දැසින් බලන්න කන්‍යාවී ලීල් සලුව අනතුරේ වැටෙත් පයෝදර තුඩු ඉකී බිඳිත්දී සන්ත්‍රාසයෙන් අසංවාදී සුසුම් වේගේ රිද්මයෙන් වයන් වීනා අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ කවි තෝරන්නට අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රෝහන් ප්‍රනාන්දු මහත්මයා. අතරම සමහර දේවල් තියෙනවා මේ නිහඬවම විඳින්න ඕන. දැන් කවි විඳින්නෙත් අපි නිහඬවමනේ. දැන් හඬවල් ඇතුලේ නිදහසේ මතුවන අර්ථයට වඩා සමහර නිහඬ වීම තියෙනවා හඬට වඩා ප්‍රබල. සමහර වෙලාවට මේ හඬට වඩා නිහඬ භවයේ ගැඹුර කියවන්න කවියෝ උත්සාහ කරනවා. ඒ නිහඬ බව ඇතුලේ තියෙන ගැඹුරු තැන්වලට ගමන් කරන්න කවිය උත්සාහ කරනවා. ඉතින් මම හිතනවා ඊළඟ කවිය බොහොම සුවිශේෂ කවියක්. එංගලන්තයේ ඔගස්ටස් යුගයේ ජීවත් වෙච්ච කවියෙක් ඔහු. 18 වන ශතවර්ෂයේ මුල් භාගයේ හිටපු කවියෙක්. අපි එතුමන්ගේ කවියේ සම්පූර්ණ කොටස හොයාගෙන යමු. සම්පූර්ණ මෙතුමාගේ කවිය ඇත්තටම ඇලෙක්සැන්ඩර් පෝප් කිවියාගේ මේකේ අරු තමයි ලිටල් ලර්නින්. මේකේ මම මූල කොටස විතරක් කියවති මතනේ හොඳටම සෑහීමටපත් වෙන්න පුළුවන් අපිට. then a little learning is a dangerous thing. Drink deep or taste not the Pierian spring. It's the shallow draught intoxicates the mind and drinking deep will sober us again. ඒකේ සිංහල අරුත වෙන්නේ පොඩ්ඩක් ඉගෙන ගැනීම බොහොම අන්තර්දායකයි. ටිකක් ගෙන භයානකයි. Drink deep or taste of the Pierian spring. The Pierian spring කියන්නේ Greek mythology එකකින් එන දැනුම් සම්භාරයක් ලබා ගන්න මාධ්‍යයක්. ඉතින් කියන්නේ ඒක ඉගෙන ගන්නවා නම් හොඳටම ඉගෙන ගන්න. Drink deep or taste එහෙම නැත්නම් එතනට යන්න එපා. ඒකේ පොඩ්ඩක් ඉගෙන ගත්තොතින් අපි මේ මන්මත් වෙන්න පුළුවන්. අතරමං වෙන්න පුළුවන්. හැබැයි හොඳට ඉගෙන ගත්තොතින් අපේ ඥානීය මොළය ඒක හරියට සමබර වෙනවා. ඒක තමයි මේකේ අරුත. මේ ඉතින් මම හිතන්නේ මේක අපිට ඕනම අවස්ථාවක මුගක් වෙලාට අපි පොඩ්ඩක් ඉගෙනගෙන එන කතා පවත්වන අර සිංහලෙන් පොරක් වෙන්න හදනවා කියලා. එහෙම ගියාම වෙන්නේ අන්තිමට අභාග්‍යයක් වෙන්නේ. ඉතින් ඒකින්ද යමක් ඉගෙන ගන්නවා නම් ඒක හොඳට ඉගෙන ගන්න. ඒක හොඳට ඉගෙන ගත්තොත් ඒකෙන් අස්ප්‍රසිලක් ලබන්න පුළුවන්. තමගේ දැනුම මට්ටම ඉහළ යන්න පුළුවන්. පොඩ්ඩක් ඉගෙනගෙන ඒ හරහා දේශන පවත්වන්න හරි ලොකු දේවල් කරන්න හදන්න එපා කියන තමයි මේකෙන් තේරුම් ගන්න වෙන්නේ. හොඳයි. ඒකටම මේ දැන් ඔය කවි ඉංග්‍රීසි කවිත් ඔබතුමන් කියවනවද නිතර එහෙම නිකන් මට හම්බෙච්චාම නොකියව ඉන්නේ කියවනවා මම. ඉංග්‍රීසි කවියත් එක්ක ටිකක් වැඩිපුර එහෙමත්ම නෑ මේ අවස්ථාවක් ලැබිච්චාම විශේෂයෙන්ම ඔය කවියක් කියන එක ඒකේ තියෙන එක කියන රයිම් කියලා කියනවනේ. ඒක වචන රයිම් වෙන එකද ඒකින්ද ඒක හිතේ රැඳෙනවා. මොළේ රැඳෙනවා ඇත්තට මේක ඒක ආපහු ඒක ඇදලා ගන්න ඒ කියන්නේ මතකයෙන් ගන්න ලේසි.
ඒකින්ද මම හිතන්නේ හුඟක් වෙලාවට රයිම් වෙන පොයම්ස් වලට මම හුඟක් කැමති ඒකින් තමයි. දැන් ගොඩක් වෙලාවට මේ ඉංග්‍රීසි සාහිත්‍ය එහෙම දැන් ලංකාවේ දරුවෝ ගොඩාක් ඉංග්‍රීසි සාහිත්‍යයට නැඹුරු වෙලා තියෙනවා. විවිධ යුග මතක ගැන හොයලා යනවා. ඇත්තටම මේ ඉංග්‍රීසි සාහිත්‍ය ඉතාම හොඳ අරුත් එක්ක අපිට මඟ පෙන්වනවා හොඳ දේවල් හොයාගෙන යන්න. ඒ වගේම ඉංග්‍රීසි සාහිත්‍ය වගේම ඒ දැනුම් සහ ඒ වගේම අරුත දෙන සිංහල කවිත් තියෙනවා. හුඟක් දුරට සම්බන්ධ වෙන කවි තියෙනවා සිංහල භාෂාවෙනුත්. මොකද අපේ ජීවිතයේ පාඩම් කොයි රටේ හිටියත් කොයි භාෂිතයත් හුඟක් සමානයිනේ. ඒක සමහර විට සිංහල භාෂාව ඉංග්‍රීසි භාෂාව මොන භාෂාවෙන් ඉන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඕක හොයාගන්න එක තමයි අන්තිම අපි කරන්න ඕනේ දේ. අතන දැන් ඔබතුම දැන් ඉස්කෝලේ පාසල් කාලේ මේ විෂයමාලා හොයාගෙන යනකොට වැඩිපුරම කැමති මොන වගේ පැතිවලද දැන් ලියන කියන දේවල් වලද? ඇත්තටම මම මේ ඔය භාෂාවට හුඟක් කැමති. මම ඇත්තටම අපේ ඉස්කෝලේ තිබුණා සීනියර් සිංගල සයන්ස් සොසයිටි කියලා තිබුණා. සීනියර් සිංගල ලිටරේචර් සොසයිටි කියලා තිබුණා. ඉංග්‍රීසියේ තිබුණාට ඒව සේරම අපි ඒ කාලේ තිබිච්ච. ඉතින් ඒවට මම හුඟක් එකතු වුණා. මම යාළු මිත්‍රයෝ එක්කලා ඒ වගේ වල තමයි අපේ අරිසන අවුදු මහත්තයා ඒත් වගේම අපේ හිටියා තව ගුරුතුමෙක් ඩැනියෙල් එදිරිසිංහ කියලා ගුරුතුමෙක්. ඉතින් අපි ඒ වගේ ගුරුවරුන් එක්ක එකතු වෙලා හුඟක් ක්‍රියාකාරකම් කරා අපි ඒ කාලේ. අතට බැලුවාම ඉතින් ඉංග්‍රීසි සාහිත්‍යයට වැඩිය සිංහල සාහිත්‍යයත් එක්ක තමයි වැඩ කළා තියෙන්නේ. ඒ නිසා තමයි දැන් ඔය බැලුවාම මේ සිංහල කවි කටපාඩම් නේද? සිංහල ඒ මතක පිළිබඳව දැන් කවි පිළිබඳව ලියපු දේවල් පිළිබඳව පොත්පත්වල තිබිච්ච දේවල් පිළිබඳව මේ හොඳ මතකයක් තියෙන නිසා මම හිතන්නේ ඉංග්‍රීසි සාහිත්‍යයට වැඩිය සිංහල සාහිත්‍යයත් එක තමයි ඉඳලා තියෙන්නේ පාසල් කාලේ. විශේෂයෙන්ම අපි ඉගෙන ගත්තේ සිංහල භාෂාවෙන් ඉස්කෝලේ. ඉංග්‍රීසි විෂයක් විතරයි. පසු කාලීනව රැකියාවට ගියාට පස්සේ තමයි හුඟක්ම ඉංග්‍රීසි භාෂාවට නැඹුරු වුණේ. ඒක රැකියාව කරන්න ඕනේ හින්දා. ඉතින් පස්සේ හුඟක් දුරට සිංහල භාෂාවර මතක තිබිච්ච මිසක් ඒක අධ්‍යයනය කිරීම කෙරුන්නේ නැහැ. නමුත් අදටත් මම පත්තර ගත්තත් ඉංග්‍රීසි පත්තර සහ සිංහල පත්තර එක විදිහටම කියවනවා. දැනුම දිනු කරා ගන්න මට අතින් ලියුම් ලියන්න වුණත් සිංහල භාෂාවට මම ගොඩක් කැමති සිංහල භාෂාවට. අනිත් එක තමයි සිංහල භාෂාව හසුරුවනකොට දැන් ලංකාවේ තියෙන පුරුද්ද තමයි ඒක මම හිතන්නේ මේ ඒක තමයි අලුත්ම නැම් වෙලා තියෙන්නේ සිංහල භාෂාව කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාව එක්ක. ඒ හුඟක් කැමති ඉංග්‍රීසි වචන දාලා සිංහල භාෂාව කැමති කතා කරන්න. මම ඒක හුඟක් දුරට අකමැති දෙයක්. පුළුවන් තරම් සිංහල භාෂාව කතා කරනකොට සිංහලෙන්ම කතා කරන්න මම හුඟක් ආශා කරනවා. සමහරවිට වරදින්න පුළුවන්. නමුත් වැඩියෙන්ම කැමති සිංහල නම් සිංහලෙන්. ඔව් ඇත්තටම දැන් අපේ හදවතේ භාෂාවනේ හැමතිස්සෙම අපේ මව් භාෂාව. රටේ භාෂාව අපේ. ඉතින් අපි පස්වෙනි කවිය එතුමන් තෝරා දුන්නා ඇලෙක්සැන්ඩර් පෝප් කියන ඉංග්‍රීසි ජාතික රචකයාගේ කවියක්. ඇත්තටම ඔහු ඉංග්‍රීසි ජාතික කවියෙක් විශේෂයෙන් වීර කාව්‍ය පිළිබඳව මේ විචාරවත් කාව්‍යකරණයේ න්‍යාලිච්ච කවියෙක්. ඔහු වඩාත් ප්‍රකට වෙලා තියෙන්නේ උපහාසාත්මක රචකයෙක් විදිහට. සමහර තැන්වල සමහර ඉංග්‍රීසි සාහිත්‍ය ලේඛනවල සඳහන් වෙනවා ෂේක්ස්පියර්ට පමණක් දෙවනි වෙමින් නිරන්තරයෙන් අර ඔක්ස්ෆර්ඩ් උපුටනයන් වලට පවා පාදක වෙච්ච කවියෙක් කියලා මම හිතන්නේ ඉංග්‍රීසි සාහිත්‍ය හදාරන අය ඉතාම හොඳින් මේ ඇලෙක්සැන්ඩර් පෝප් කියන කවියා අඳුන්වනවා. ඉතින් ඇලෙක්සැන්ඩර් පෝප් කවියා හෙළි කරලා දෙන මේ කවි මග දිගේ ගිහින් අපි පස්වෙනි කවියේ පස්වෙනි ගීතය.
අඳුරු කුටිය තුල දොරගුළු ලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ ඔලොව කොටන තැන පාර තනන තැන ගිනියම් අවුවේ මහවරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ ඉන්නේ පලන් කඩතුරා හැරදැසේ පලන් කඩතුරා හැරදැසේ සිනිදුසු ඇති සලු සිරසින් ඇරදා දූවිලි මඩ වැකි පිළිගත පලදා දෙවියන් රුව දක්නට හැක්කේ අඳුරු කුටිය තුල දොරගුළු ලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ පොළොව කොටන තැන පාර තනන තැන ගිනියම් අවුවේ මහවරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ ඉන්නේ බලන් කඩතුරා හැරදැසේ බලන් කුසුම් සඳුන් දුම් සුවඳින් වැළකී ගත නැගිතාඩිය සුවඳින් සැරසී දෙවියන් හා එක්විය හැක්කේ අඳුරු කුටිය තුල දොරගුළු ලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ පොළොව කොටන තැන පාර තනන ගිනියම් අවුවේ මහවරුසාවේ දෙවියෝ වැඩ ඉන්නේ දෙවියෝ වැඩ
බලන් කඩතුරා හැරදැසේ බලන් කඩතුරා හැරදැසේ බලන් කඩතුරා හැරදැසේ කෝමාරිකා සිසිලැති බබල් රෙදි සෝදන කොටු ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුදු කරයි. බබල් රෝස සුවඳයි. සිංහල කාව්‍ය වංශයට නිදහස් කාව්‍ය රීතියක් හඳුන්වා දුන්නු පුරෝගාමී චරිත අතර ජී.බී. සේනානායක කවියාගේ නම ඉහළින් තියෙනවා. ඒ නිසඳස් කාව්‍ය සම්ප්‍රදාය බවට පත්කරේ සිරිගුණසිංහ කවියා කියලායි අපි අහලා තියෙන්නේ. සිරිගුණසිංහ කවියාගේ නිසඳස් කාව්‍ය ව්‍යාපාරය පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ප්‍රචලිත කරන්න උනන්දු වුණු පේරාදෙණිය සරසවි ශිෂ්‍යෝ දෙන්නෙක් හිටියා. මේ ශිෂ්‍යෝ දෙන්නා මේ කටයුත්තට ආශක්ත වෙලා මේ නව හැරවුම ඔස්සේ ගමන් කරන නව තරුණයෝ බවට පත් වුණා. ඔවුන් දෙදෙනා තමයි මේ නිදහස් ආර පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ තැනින් තැන කවි පිටු ඔස්සේ, ඒ වගේම කවි පුවරු ඔස්සේ, කවි පත්‍රිකා ඔස්සේ ප්‍රචලිත කරන්න පුරෝගාමී වුණේ. ඒ ශිෂ්‍යයන් දෙදෙනාගෙන් එක්කෙනෙක් මහාචාර්ය විමල් දිසානායකයන්. ඔබ දන්නවා මහාචාර්ය විමල් දිසානායකයන් දැන් ඇමරිකාවේ වාසය කරන්නේ. අනිත් ශිෂ්‍යයා තමයි අපිට දැන් මුණ ගැහෙන්නේ. ඒ තමයි ආචාර්ය සරත් අමුණුගම සාහිත්‍යවේදියා. අපි යනවා එතුමන්ගේ කවිය හොයාගෙන ඔබතුමන් අපට 6 වෙනි කවිය විදියට ඒ කවිය තෝරා දෙන්න. මේ කවිය ඇත්තටම හදරදී ආසා කියන කවි පොතේ ගත්තු කවියක්. කාශ්මීර තරුණිය. සරත් අමුණුගම මහත්මයා ඉන්දියාවේ සංචාරයකට මම හිතන්නේ පළවෙනි පාර පිටරට ගිහිල්ලා කාශ්මීරේ සංචාරය කරනකොට දැකපු රූමත් තරුණියක් පාදක කොටගත්තු කවියක් තමයි මේක. ඒකේ පළවෙනි කවිය ගත්තොතින් එහෙම එන්නේ හිම කඳු වැටි අතරින් පාවී එන නීල වලාවේ පෑය හොරා දඟකාර ඔබේ ඔය නෙත්මිනි නටවා බලන්න ආයිත් හැරී මා දිහා. ඉතින් මේක තියෙන කවි පෙළක්ම මිහිබට සුරකුමරියක් වගේ ඔබ යන ගමන් මිනිකින් කිනි සොලවා මුව පොඩි සංගවන සලුව මෑත් කර බලන්න ආයිත් හැරී මා දිහා. පසු කාලෙක මේක පණ්ඩිත අමරදේව මහත්මයා ගීයකට පරිවර්තනය කරලා කාශ්මීර තරුණිය නම් ගීය කිව්වා. මේකේ කතෘ සරත් අමුණුගම මහත්තයා මගේ මාමණ්ඩියා දිවායිලා ඉන්නේ මගේ දිනියේ ඉඳ ඉතින් මම නිතරම පණ්ඩිත අමරදේව මහත්තයා සරත් අමුණුගම මහත්තයා හම්බෙලා තියෙනවා. ඒ වගේ විදිසානායක වගේ අය. ඒතකොට සිරිගුණසිංහ හම්බෙලා නැහැ මට. එතකොට ඒ පේරාදෙණිය යුගයේ සරත් චන්ද්‍රසිංහ මහත්තයා මට හම්බෙලා තියෙනවා. මේ එතුමා හරහා අපේ ගෙවල් වල ඇවිල්ලා තියෙන. ඉතින් ඒකත් ලොකු ආభాෂයක්. ඒගොල්ලන්ගේ ඒ කතාවලට සම්බන්ධ දෙන එක. ඒ කාලේ ඔය පේරාදෙණියේ තිබිච්ච සිංහල භාෂාව විශේෂම අතන සරච්චන්ද්‍ර දිසිංහ මහත්තයා එක්ක ගැබ්බෙච් එක ඔය මනමේ 56 ඔය මනමේ වගේ නාට්‍ය හරහා ලංකාවේ නාට්‍ය කදාවලු එකේ මම හිතන්නේ සරත් අමුණුගම මහත්මයාත් ඒකේ රංගපෑවා. ඔව් වේදිකා නාට්‍ය නළුවෙක් නේ තුමා. මම ඒගොල්ලන්ගේ කතාවල සවන් දීලා තියෙනවා. ඉතින් ඒකෙන් ලොකු ආස්වාදයක් ලැබලා තියෙනවා. ඔව් ඇත්තටම මේ එතුමන් මේ සාහිත්‍යයට පුදුම තරම් කැමැත්තක් ඇල්මක් තියෙන්නේ. ඒ කියන්නේ අද වෙනකොටත් මම හිතන්නේ පොත් ලියන එක තමයි වැඩිම කරන්නේ. ඔව් ඒ වගේම කියවන එක. කියවන එකයි පොත් ලියවන එකයි. දැන් දේශපාලනයේ සම්වර්ගන තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම සාහිත්‍යයට තමයි බරලා තියෙන්නේ. ඉංග්‍රීසි පොත් ලියනවා, සිංහල පොත් ලියනවා. මම වැඩිම දැන් ඉංග්‍රීසි භාෂාවෙන් මම හිතන්නේ පොත් සෑහෙන ප්‍රමාණයක් ලියලා තියෙනවා. අතන මේ එදා මෙදා තුර පාර්ලිමේන්තුව නියෝජනය කරපු සාහිත්‍යකරුවෝ ඉන්නේ අර බොහොම කලාතුරකින්. අපි කලින් සඳහන් කරපු විදිහට කවියෝ ගැන අපි සඳහන් කළා. මේ ටී.බී. ලංගරත්න මහත්මයා, IMR ඊරියගොල්ල මහත්මයා, එතකොට
අපි කලින් සඳහන් කරපු නම් පේලි අතරේ තිබුණා ඒ විසුරවීර මහත්මයා මහාචාර්ය විසුරවීර මහත්මයා පාර්ලිමේන්තු නියෝජනය කරා විජයමු ලොකු බණ්ඩාර මහත්මයා. දැන් මේ පාර්ලිමේන්තු නියෝජනය කරපු සාහිත්‍යවේදීන් හොයාගෙන ගියොත් අපිට ඉදිරියෙන්ම හමු වෙන නමක් තමයි ආචාර්ය සරත් අමුණුගම මහත්මයා. ඒ වගේම සරත් චන්ද්‍රයන් ඇසුරේ හැදී වැඩමින් ඔහු වේදිකා නාට්‍ය රංගන ශිල්පියෙක් විදියට කටයුතු කළා. ඒ වගේම කවියෙක්, සාහිත්‍යවේදියෙක්, ඒ වගේම ප්‍රබල විචාරකයෙක්, ඒ වගේම ද්විභාෂා උගතෙක්. භාෂා දෙකෙන්ම වැඩ කරන්න පුළුවන් උගතෙක්. ඒ වගේම මේ එතුමන් නවයුගීය සංගරාව ආරම්භ කරන්න පුරෝගාමී වෙච්ච එක මම හිතන්නේ ලංකාවේ සංගරා සාහිත්‍යයේ ඉතාම දීප්තිමත් සලකුණක්. එතුම තමයි නවයුගීය සංගරාව ආරම්භ කරලා ඒක අඛණ්ඩව අදටත් ක්‍රියාත්මක කරන එතුමා සැමරුමටත් සහභාගී වුණා. මම හිතන්නේ අපේ රටේ සාහිත්‍ය කරලිය උපවත් කරපු දේශපාලඥයෙක් විදියට ආචාර්ය සරත් අමුණුගම මහත්මයා සඳහන් කරනවා. අතරම මේ සාහිත්‍ය වේදියා කියන චරිතය අපිට බොහෝ වෙලාවක් කතා කරන්න පුළුවන් නිර්මාණ දායාද කරලා තියෙනවා. අපි යමු 6 වෙනි කවියේ 6 වෙනි ගීතය. අතරින් පාවියෙන්නේ නීල බලාවේ ඇය දරා දඟකාර ඔබේ ඔය නෙත්මිනි දල්වා බලන්න මා දෙස මද හස පාලා බලන්න මා දෙස මද හස පාලා මිහිපට සුර කුමරියක් ලෙසින්නේ ලැසිකමෙන් පා සලඹ සලන්නේ මිහිපට සුර කුමරියක් ලෙසින්නේ ලැසිකමෙන් පා සලඹ සලන්නේ මුව සංගවාලු සලුව මුදාහැර බලන්න මා දෙස මද හස පාලා බලන්න මා දෙස මද හස පාලා එරන්දති සුකුමාල රඳුන්නේ දිකුවරරස සුදු මල් ගවසන්නේ එරන්දති සුකුමාල රඳුන්නේ දිකුවරරස සුදු මල් ගවසන්නේ දැත නගානිල් වරල උනායලි බලන්න මා දෙස මද හස පාලා බලන්න මා දෙස මද හස පාලා හිම කඳු අතරින් පාවියෙන්නේ නීල බලාවේ ඇය දරා දඟකාර ඔබේ ඔය නෙත්මිනි දල්වා බලන්න මා දෙස මද හස පාලා බලන්න
මාදෙස මදහස පාලා. අද කවිදාහයට ගීදහයක් වැඩසටහනේ කවි තෝරන්නට අපිත් එක්ක තුලා ඉන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රෝහන් ප්‍රනාන්දු මහත්මයා. ඇත්තටම ජීවිතය කියවීම උදෙසා ජීවිතය දැන හැඳින ගැනීම උදෙසා ජීවිතයට සහ සිදුවීම් වලට පෙරවදම් ලියා තැබීම උදෙසා අපිට කරන්න පුළුවන් බොහෝ දේවල් තියෙනවා. ඉතින් ජීවිතේ බොහෝ දෙනා විවිධ අරුත් පෙන්වනවා. සමහර වෙලාවට කවියෝ ගන්නේ මේ මතු පිට අරුත නෙවෙයි, ගොඩක් වෙලාවට යටිපෙළ අරුත. සමහර තැන් වලට කවියෝ හරි ලස්සනට Taman අහපු රස විඳපු කවි අරගෙන එනවා. ඒ කවි ඔස්සේ Tamanට තියෙන අත්දැකීම් කතා කරනවා. කවි 10ට ගී 10ක් වැඩසටහන කියලා කියන්නේ වගේ කවිවල යටිපෙළ අරුත් කියවමින් කවිය ජීවිතයට බැඳුණු ආකාරය කියවමින් ඇයි කවියට මම කැමති උනේ හිතවත් උනේ කියමින් කතා බහේ දෙන වැඩසටහනක්. ඉතින් 7 වෙනි කවිය විදියට අද රෝහන් ප්‍රනාන්දු මහත්මයා අපට තෝර දෙනවා තවත් ලස්සන කවියක්. මේක මත තියෙන ජන කවිය කියුවකින් හරි. ඔව්. මේක කියවුවාම තේරුම් ගන්න බෑ මේ කවිය කොහොමද මේකට අවතීර්ණ වෙන්නේ කියන්නේ. මේක කතාවකුත් නෙමෙයි. මේක අමුතුම විදියට ඉතින් ඒකයි මට මේක හුඟක්ම මේක තාම කුතුහලයක් තියෙන්නේ කොහොමද මේ කවිය. මේක කොහොමද හැදුනේ. මේකේ තියෙන අරුත ඇත්තටම ලොකු අරුතක් තියෙනවා මේක. දුන්නු ගමුවේ ඊතල කිතල ගමුවේ රාල මී ගමුවේ මුවෙක් හැඬුවයි සබර ගමුවේ. ඇත්තටම කොහොම මේක හිතුවද කොහොම මේක ලිව්වද නමුත් මේක හරි ලස්සනට කියවන්න පුළුවන් කවියක්. ඉතින් මේකේ තියෙන්නේ සේරම තියෙනවා. අවශ්‍ය සියලුම දේවල් තියෙන නමුත් තියෙන්නේ එක එක තැන්වල. ඉතින් ඒකෙන් මේ ප්‍රයෝජනයක් ගන්න මොකද එක එක තැන්වල ඒක ගිහිල්ලා තියෙන්නේ. ඒක තමයි බොහොම සරලව ගන්න පුළුවන් තේරුම. නමුත් මේක අපිට හරි ආස කවියක් මේක. සමහර සිද්ධි දිහා බැලුවයින් පස්සෙත් එකපාරට මේ කවිය මතක් ඒ කවිය මතක් වෙනවා. දුන්න තැනක ඊතලයේ තව තැනක ඉතින් කොහොමද විදින්නේ? කොහොමද විදින්නේ? සේරම තියෙනවා. ඊතලයේ තියෙනවා, දුන්න තියෙනවා, රාලත් ඉන්නවා. රාලත් ඉන්නවා. හැබැයි මුවයිනේ වෙන තැනක. සහය විදින අය ඉන්නේ. රාලත් ඉන්නේ. රාල මේ ගමුවේ. දුන්න තියෙන්නේ දුන්නු ගමුවේ. ඊතල තියෙන්නේ කිතල ගමුවේ. මුවයිනේ සබර ගමුවේ. අතර හොයාගෙන යනකොට මුවා දුවල ඉවරයි. අතරම මේ අර කවි එක්ක අපි ජීවත් වෙනකොට මේ හැම දෙයකම කවි යොදා ගන්න අය ඉන්නවනේ. සමහර අය ඉන්නවා කවියෙන් කතා කරන. කවියෙන් කතා කරන අය ඉන්නවා. කවි මඩු තියෙනවා. හිටිවන කවි තියෙනවා. ඒ වගේම කවි කොළ තියෙනවා. කවි සංගරා තියෙනවා. මම හිතන්නේ ඒ කාලේ මේ ලංකාවේ සංස්කෘතියක් තිබුණා. ලංකාවේ වෙන සියලු දේවල්ටම කවි කොළ වලට නැගුණා. සියලුම මේ ඊටාම සුවිශේෂ කාරණා කවි කොළ වලින් තමයි ප්‍රචාරය කෙරුවේ. ඒ කියන්නේ මේ අර පත්තරේ වගේ කවි කොළ කවිකුල කාර්යකල හිටිය. ඔව්. කවිකොලේ කිය ඇවිදිනවා. කවිකොල වල මේ අර එක එක සිද්ධි ඔය මිනි මැරුම් මෙහෙම සිද්ධි මැරුමුණක් නේද? එක එක සිද්ධි හොරකම් වුණාම සේරම කවි වලින් තමයි කිව්වේ. හොඳයි ඕනම දෙයක මේ දැන් නන්දමාලිනී මහත්මියගේ ගීතයක් තමයි මේ ඔබතුමා අපිට තෝරා දී තියෙන්නේ. අතරම මේ අර විවිධ ගීත අහනවා කියලා කියපු නිසා මේ විවිධ රස හොයාගෙන ගමන් කරන්න සිද්ධ වෙනවා. දැන් ඕනම දෙයක අපි දකින්න පැත්ත එහෙමම බලන එක නෙවෙයිනේ අපේ පුරුද්ද. අපි සාමාන්‍යයෙන් එඩිකම් කරලා බලනවා මේ ඒකේ යටි අරුත මොකක්ද කියලා. දැන් ගලාගෙන යන මේ උඩු අදහසට වැඩිය ඕනම සිදුවීමක ඕනම දෙයක යටිපෙළ තේරුම් ගැනීම හරිම අභියෝගාත්මකයි. සමහර වෙලාවට සම්මුඛ වීම, ඒ කියන්නේ මුණ ගැහිම්, හමු වීම, වෙන්වීම, මතහැරීම, අල්ලා ගැනීම මේ සියල්ලටම මේ කවිවල යටිපෙළි අදාළයි. අපි 7 වෙනි කවියේ 7 වෙනි ගීතය අහමු. සකුරා මල් පිපිලා හරි පුදුමයි ගේ දොරකඩ නිල් වන පියසේ නිදි මත නැති වී හිරු පායා ඇත උමතු විසින් මහරෑ යාමේ මින්රල වෙරළේ සක්මන් කළ සඳ පාසටහන්
මග පිඹුරු රුදු සිංහ වලස් කළ ඉගිලෙති නගමින් සකුරා මල් පිපිලා හරි පුදුමයි ගේ දොරකඩ නිල් වන පියසේ නිදි මත නැතිවි ඉරු පායා ඇත උමතු විසින් මහරෑ යාමේ යන එන සෙල්ලම් රිය පෙළ අතරේ පාසැල් යන විට බෝනික්කෝ අකුරු ගන්වතිකෝ බිසිසුන්හට වයසක කුරුවර සූටිකෝ සකුරා මල් පිපිලා හරි පුදුමයි ගේ දොරකඩ නිල් වන පියසේ නිදි මත නැතිවි හිරු පායා ඇත උමතු විසින් මහරෑ යාමේ සුදම් සභාවේ අරගලයක් වී ආසින් කොටසක් කඩා වැටි සුදම් සභාවේ අරගලයක් වී ආසින් කොටසක් කඩා වැටි පියපත් සඳවතගේ දොර නැතිවි හැරමිටි සරණින් බලා සිටි සකුරා මල් පිපිලා හරි පුදුමයි ගේ දොරකඩ නිල් වන පියසේ නිදි මත නැතිවි හිරු පායා ඇත උමතු විසින් මහරෑ යාමේ අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ කවි තෝරන්නට අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රොහාන් ප්‍රනාන්දු මහත්මන්. එතුමා මේ අපිත් එක්ක කවි ගී තෝරමින් ඉන්නකොට මේ තව ඉතාම ලස්සන කවියක් අපිට තෝරලා දෙනවා. ඒ වගේම මේ අපි හැම දිනාටම තියෙනවා මේ අලුත් ආරම්භයක්. උදේ පාන්දර උදේ ඉර උදා ඉර කියලා කියන්නේ ජීවිතයේ ඉමිහිරි සලකුණක්. ඕනෑම කෙනෙක් උදේ පාන්දර ඉරත් එක්ක අලුත් සංකල්ප හදා කරනවා. ඒ වගේම මේ ඕනම රටක ඉන්න කෙනෙකුට එහෙම අලුත් අදහස් අලුත් අත්දැකීම් තියෙන්න පුළුවන්. හැබැයි ඒවා අපේ කරගන්න විදිය තමයි වැදගත් වෙන්නේ. මම හිතන්නේ අපිට 8 වෙනි කවියේදී ඒ ගැන කතා කරන්න පුළුවන්. මට මේ 8 වෙනි කවිය මේකේ බොහොම ගැඹුරු තේරුමක් තියෙන කවියක්. අපේ ජීවිතය තමයි මේකේ සංකල්පණය වෙන්නේ. මේකේ මූලාරම්භය ඉන්දියාවේ සරෝජිනී නයිඩු කිවිදිය Indian Weavers කියන කවිය තමයි පොයමක් කියලා කිව්වොත් ඒකේ පළවෙනි පදේ ගත්තොත් weavers weaving a day of break of day why do you weave a garment so gay blue at the wing of the halcyon wild we weave the robes of a newborn child ඉතින් මේක යනවා weavers weaving at fall of night why do you weave a garment so bright like the plumes of a peacock purple and green we weave the marriage veils of a queen. So තුන්වෙනි පේලිය කියන්නේ weavers weaving solemn and still what do you weave in the moonlight chill white as a feather and white as a cloud we weave a dead man's funeral shroud. So මේකේ ජීවිතයේ අවස්ථා තුනක් තමයි මේකේ ගැඹිලා තියෙන්නේ. මේකේ ඇත්තටම මෙතන නෙමෙයි මම එන්නේ මෙතෙන්ට මම එන්නේ මේක අපේ මහගම සේකරයන් විසින් සිංහලට පරිවර්තනය කරන ලද ලස්සන ගී පෙළකට වදන් පෙළකට ඒක පණ්ඩිත අමරදේවයන් සන්නාලියනේ කියලා සින්දුවකට පරිවර්තනය කළා. ඒක තියෙන්නේ සන්නාලියනේ මේ හිමිදිරි උදයේ සන්තෝෂින් ඔබ හිනැහි කාටද ඇඳුම වියන්නේ ඒතර මාල ගිරා තටු සේම රුයින් යුතු නිල්වන් ඇඳුම වියන්නේ මාල ඊයේ ඉපදුණු කුළුඳුල් පුතුටයි දූටයි මේ පොඩි ඇඳුම වියන්නේ ඒක අර ඉපදිච්ච එක්කෙනාගේ වියන ඇඳුම ඊට පස්සේ ඉතුරු එකේ දිනනවා සන්නාලියනේ මේ හැන්දෑ යාමේ හැඩ වැඩ දමලා ලස්සන කරලා කාටද ඇඳුම වියන්නේ
සැන්දෑ අහසේ රන්වන් පාටින් දිලිසෙන ඇඳුම වියන්නේ ඒ කුළුඳුල් දූ දීගික යන්න දෙන්නයි මංගල ඇඳුම වියන්නේ. බොහොම ලස්සනට මේක පරිවර්තනය කරන සිංහලට. මම හිතන්නේ ඉංග්‍රීසියකටත් වඩා හොඳට මේක සිංහලට පරිවර්තන කරලා තියෙනවා. අන්තිම පදේ සන්නාලියනේ සන්නාලියනේ සීතල හඳ එළියේ මැලවුණු මුහුණින් වෙවුලන දෑතින් කාටද සලුව වියන්නේ කනකොක් තටුවේ සුදුමැලි පාටින් සීතල සලුව වියන්නේ මියගිය ඇයගේ මිනිය වහන්නයි සීතල සලුව වියන්නේ. මේකදී ජීවිතයේ ඉපදුම ඊපස්සේ තමුන්ගේ විවාහය සහ මරණය ගැබ්බෙච්ච කවියක්. මම මේක ඊටාම අලංකාර කවියක්, ඒ වගේම බොහොම අර්ථයක් තියෙන කවියක්. මම හිතන්නේ ඒ සරෝජී නයිදු ලියපු කවිය ඊටත් වැඩිය හැඩවැඩ දාලා ඔක් කරලා මහාගම සේකරයන් විසින් සිංහල පරිවර්තනය කරලා ඊට පස්සේ මේක ලංකාවේ ඊටාම ප්‍රචලිත වෙච්ච ගීතයක් පණ්ඩිත අමරදේවන්ගේ මුවින්. දැන් අත්‍තරම මේ ගෝල්ඩන් ත්‍රෙෂෝල්ඩ් කියන කවි පොතේ ෆෝක් සොන්ග්ස් යටතේ තමයි සරෝජිනී නායිදු මේ ඉන්දියන් වීවර්ස් කියන කවි පන්ති ලියන්නේ. මේ ඒකෙදි හිටපු පිළිහුඩු අපේ කවියේ නෑ. ඒක තමයි විශේෂත්වය තියෙන්නේ. එතකොට මොනරපිල් වර්ණය ඒ වෙනුවට බොහොම ලස්සන විවාහයට ගැලපෙන දිලිසෙන ඇඳුමක් මහාගමසේකරයන් අරන් ඇවිත් තියෙනවා. එතකොට මේ අර කුරුළු පිහාටු කතාවට අර කනකොක් සීතල කනකොක් පාට සුදුමැලි පාට. දැන් ඒ ඕනම විදේශීය කවියක් දේශීයකරණය කරනකොට මේ මහ පොළොවේ පැලවෙන ආකාර නිර්මාණය කරනකොට මම හිතන්නේ ඔබතුමා මේ තෝරලා දීපු කවි දෙක පාඩමක් කරගන්න පුළුවන්. කොහොමද අපිට ගැලපෙන්න හරියටම මේ කවියක් ජනගත කරන්න කියලා. දැන් ඉන්දියානු කිවිදියගේ කවිය එලෙසින්ම පරිවර්තනය කරා නෙවෙයි. හැබැයි අපිට ගැලපෙන විදියට ඒක අසාධාරණයක් නොවි. නමුත් අපේ රටට අපේ භාෂාවට ගැලපෙන විදිහට අපි දන්න දේවල් වලට ගැලපෙන විදිහට ඒක පරිවර්තනය කිරීම තමයි මම හිතන්නේ ඒකේ තියෙන දක්ෂකම. හොඳයි. අපි යනවා 8 වෙනි කවියේ 8 වෙනි ගීතය. සන්නාලියනේ මේ හිමිදිරි උදේ සන්තෝසෙන් ඔබ ඉනයි කාටද ඇඳුම වියන්නේ මේ පොඩි ඇඳුම වියන්නේ මාළගිරා තටු සේමරුවින් යුතු නිල්වන් ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ මාළගිරා තටු සේමරුවින් යුතු නිල්වන් ඇඳුම වියන්නේ ඊයේ ඉපදුණු කුළුඳුල් දෝටයි මේ පොඩි ඇඳුම වියන්නේ
හැන්දෑයාමේ වැඩ තමලා ලස්සන කරලා කාටද ඇඳුම වියන්නේ දිලිසෙන ඇඳුම වියන්නේ සැන්දෑ ආසේ රන්වන් පාටින් දිලිසෙන ඇඳුම වියන්නේ කාටද ඇඳුම වියන්නේ සැන්දේ අහසේ රන්වන් පාටින් දිලිසෙන ඇඳුම වියන්නේ ඒ කුළුඳුල් දෝ දීගෙක දෙන්නයි මංගල ඇඳුම වියන්නේ සන්නාලියනේ සීතල සඳ එලේ මැලවුණු මුහුණින් වෙවුලන දැතින් කාටද සලුව වියන්නේ සීතල සලුව වියන්නේ කනකොක් තටුවේ සුදු මැලි පාටින් සීතල සලුව වියන්නේ කාටද සලුව වියන්නේ කනකොක් තටුවේ සුදු මෙලි පාටින් සීතල සලුව වියන්නේ මියගිය අයගේ මිනිය වහන්නයි සීතල සලුව වියන්නේ කෝමාරිකා සිසිලැති බබල් රෙදි සෝදන කොටු ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුතු කරයි. බබල් රෝස සුවඳයි. අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ කවි තෝරන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපතිතුමන් රෝහන් ප්‍රනාන්දු මහත්මයා. දැන් අපි අද නම් අධිවේගයෙන් රටමැද චාරිකා කරනවා. එහෙම ගංගදිය මත ගලාගෙන ගමන් කරන සිරිතක් අද අපිට නැහැ. හැබැයි සමහර තැන්වල කියනවා මේ ඉස්සර
ඔය නුවර පාර ගාලු පාර වගේ තමයි කැලණි ගඟ දිහා බැලුවාම ඒ තරමට පාරු ඒවයි තිබුණා කියලා. දැන් දියට ඔරොත්තු දෙන ලී දඬු එකතු කරලා දෙපස විශාල ඔරුකඳන් දෙකක් එක්ක කඩතිරු බෝබු ලෑලි දාලා පොල්ලතු පියසික හදලා මේ ගමනාගමනයේ ප්‍රවාහනය සිද්ධ කරලා තියෙන පාරුව. ඉතින් මේ නිසා මේ පාරුව සහ පාරු කවිය අපේ ජීවිතයට බොහොම සමීපයි. ඔබතුමන් අපිට පාරු කවියක් තෝරලා දෙනවා 9 වෙනි කවිය විදියට. මම හිතන්නේ මේ පාරු කවිය හැම එකනම දන්න කවියක්. මම හිතන්නේ අපි පොඩි කාලේ කියලා දැන් අද වුණත් හුඟක් අයට මතකේ රැඳිච්ච කවියක් මේක. ඒක හරි අමුතුම කවියක්. ඒක හරි ලස්සන. ඒ වගේ මේක මට හිතෙන එක හුඟක් සුරතල් කවියක්. මේක යම්කිසි සුරතල් භාවයක් කියනවා. ඒක කිව්වොතින් එහෙම මාතර ගඟේ සිටිනා කිඹුලිගේ පැටියා තල්ල සුදුයි බෙල්ලේ ගෝ මර කැටියා යනේන ඔරු පාරු නවතාගෙන සිටියා මිනී නොකයි මාතර කිඹුලිගේ පැටියා. හරිම සුරතල් කවි කලක් මේක. අර තල්ල සුදුයි බෙල්ලේ ගෝ මර කැටියා. ඒකෙන්ම හරිම මේ ලස්සන අරුතක් මේකට ගෙනල්ලා දීලා තියෙනවා. මාතර මේ ගඟේ ඉස්සර පාරු පදිනකොට මේ කප්පංකාරය ඉදලා තියෙනවා. ඒකටත් මේක ගලපලා අරුත තියෙන්නේ එහෙම තමයි කප්පංකාරය. එහෙමත් කියනවා. එහෙමත් කියනවා. ඔව්. එහෙම ඉබුලගේ පැටිය මේ අර තල්ල සුදු බෙල්ලේ ගොඹර තිබිච්ච කෙනෙක් තමයි හිටියේ. යන ඔරු පාරු නවත්තගෙන හිටියා. හැබැයි මේ මිනී නොකයි හැබැයි කප්පම් ගන්නවා. ඒ විදිහට බලන්න පුළුවන්. මම මේක බැලුවේ සුරතල් පැත්ත දිහා. ඔව් ඒක නිසා මම හිතුවේ මේක බොහොම කෙලි දොලේ ගෙවේ දුරපණයගෙන එහෙම ඇවිදින කිඹුල් පැටියෙක්. කිඹුල්. බොහොම සුරතල් කිඹුල් පැටියෙක්. කිඹුල් පැටියට මේ මිනි කණ්ඩ නෙමෙයි සුරතල් සෙල්ලම් කරන්න, ක්‍රීඩා කරන්න, ජල ක්‍රීඩා කරන්න ලෝල් වෙච්ච කිඹුල් පැටියෙක් හැටියට මම මේක අඳුනගත්තා. ඕනම නිර්මාණයක් දිහා කෙනෙක් බැලුවාම Tamanට ආවේනික වෙන කොටසක් තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ අත්දැකීමත් එක්කනේ අපි නිර්මාණය දිහා බලන්නේ. දැන් සමහර ලාවට මේ ජන සාහිත්‍ය දිහා බලන කෙනෙක් මේ පාරු කවි, පාරුවේ ස්වභාවය, පාරුවේ හැඩය එහෙම ආශ්‍රිත කරගෙන මේ කවිය දිහා බලන්න පුළුවන්. නමුත් එකවර බැලුවයින් පස්සේ වෙනම අදහසක් අහුවෙන්න පුළුවන්. දැන් ඔබතුමන් ගත්තේ වෙනම අදහසක්. මම ගත්තේ කෙලිලෝල් බව. සමහර වෙලාවට කිඹුලා කියන්නේ බොහොම දරුණු සතෙක්. ඔව්. නමුත් මේ කිඹුල් පැටිය බොහොම කෙලිදොලෙන් ගත වෙච්ච. සමහර ලාවට ඔබතුමන් මේ ජල ක්‍රීඩා වලට එහෙම ගොඩක් කැමති නිසා එහෙම ගත්ත වෙන්නත් පුළුවන්. එහෙම වෙන්නත් පුළුවන් මම හිතන්නේ. ඔව්. අතරම මේ ඔය ලංකාවේ ජල ක්‍රීඩා පිළිබඳව කතා බහ කරනකොට මේ ජලයත් එක්ක බැඳිච්ච බොහොම හොඳ ක්‍රීඩා සාහිත්‍යයකට මට හිතෙන්නේ ඔබතුමා සම්බන්ධ නිසා ඒක චුට්ටක් කතා කරන්න හොඳයි කියලා. ලංකාවේ උරු පැදීමේ ක්‍රීඩාට උගක් සම්බන්ධයි. ශ්‍රී ලංකාව වෙනුවෙන් මම තරම් කරලා තියෙන උරු පැදලා. ඒක වගේ හිතට මම බොහොම ප්‍රිය කරන ක්‍රීඩාවක් උරු පැදීම. හබල් උරු පැදීම. හොඳයි. රෝයින් කියලා කියන ඉංග්‍රීසි භාෂාවෙන්. හොඳයි. අපි 9 වෙනි කවියේ 9 වෙනි ගීතය අහන්නට යමු.
එගොඩ මෙගොඩ යනවා එගොඩා යන්නෝ මෙගොඩා යන්නෝ තව කවුරුද ගංගුල අනෝමයි අද මට වෙහෙසයි යනවා නම් එන්නේ ගංගුල අනෝමයි අද මට වෙහෙසයි යනවා නම් එගොඩ මෙගොඩ යනවා එගොඩා යන්නෝ එගොඩා යන්නෝ තව කවුරුද අලංකාර වුණු ශබ්දයන් සහ අර්ථයන්ගෙන් යුතු වැකි අපි කවි කියලා පිළිගන්නවා. කවිය කියලා අපිට මුණ ගැහෙන දේවල් බොහොම රසාත්මකයි. කවියයි ගීතයයි අතර යම් ඉරක් අඳින්න පුළුවන් පොදු ලකුණක් අපි හෙව්වොත් අපිට හම්බ වෙන්නේ සාහිත්‍යය. කවියෙත් සාහිත්‍යය තියෙනවා, ගීතෙත් සාහිත්‍යය තියෙනවා. ඇත්තටම මේ ඔබතුමන් මේ දෙක මුණගස්වන තැනක් තමයි අපිට 10 වෙනි කවිය විදියට මුණගස්වන්නේ. එතුමන් ගීත රචකයෙක්, ඒ වගේම කවියෙක්. අපි 10 වෙනි කවියට. මේ 10 වෙනි කවිය හැටියට මම තෝරාගත්තේ අපේ ජීවිතයට අපේ මේ මෑත ඉතිහාසයට ගා සම්බන්ධ වෙච්ච පද පෙළක්. මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ බැලඩ් එකක් කියලා. මේක ගීතයක් හැටියට ඩොන් මැක්ලීන් කියන මම තාම ප්‍රිය කරන ගායකයා මේක ගීතයක් හැටියටත් ගැයුවා. එයාගේ මත 1960 දශකයේ ලියපු කවියක්. මේකේ අරුත තමයි, මේකේ නම තමයි The Grave. ඒ කියන්නේ තමු මිහිදන් වෙච්ච තැන. මේකට පාදක වෙන්නේ බොහොම අඩු වයසේ තමුන්ගේ රට වෙනුවෙන් හමුදා සේවයට බැඳිච්ච සෙබලෙක් ගැන. ඔහුගේ ඒ අන්තිම අවස්ථාවේ ඔහුට හිතන දේ තමුන් අර මේ අගලේ යුද අගලේ රැඳී ඉන්නකොට එයා වටේ ඉන්න සියලු දෙනාම මැරෙනවා. මෙයා කොහොම හරි දාලා යන්නේ නැහැ. අර උගලන්ගේ තියෙන මේ බැඳීම, ඒ වගේම ප්‍රතිඥාව නිසා තුවක්කුව බයිනෙට් එක තද කරාගෙන ඉන්නවා. අන්තිමට එයාට ඉතුරු වෙන්නේ දියාගලයි, ඒ යුදාගලයි මඩ සහ වතුර අතරේ එයා යට වෙනවා. ඉතින් ඒක තමයි මේ බැලඩ් එකකින් කියවෙන්නේ. මම මේක පොඩ්ඩක් කියවන ඉංග්‍රීසි භාෂාවෙන්. The grave that they dug him had flowers.
ඒ කියන්නේ මෙයා මරුණාට පස්සේ gathered from the hillsides in bright summer colors, and the brown earth bleached white at the edge of his gravestone. He's gone. ඒක තමයි මෙයාගේ අන්තිමේ. ඊට පස්සේ කියනවා, when the wars of our nation did beckon, the man barely 20 did answer the calling, proud of the trust that he placed in our nation. Now he's gone. But eternity knows him, and it knows what he've done. Then ඊට පස්සේ මේක යාගේ මෙයා විඳපු දුක අන්තිමට යා කියනවා, he waited for hours as he held to his rifle and prayed not to die, but the silence of the night was shattered by fire as the guns and grenade blasted sharp through the air. One after another, all his comrades were slaughtered in the morgue of Marines, alone standing there. එයා තනියම හිටියා ඒක අල්ලගෙන මේ යුදාගල ඒ කියන්නේ forward defense line එක අල්ලගෙන. He crouched ever lower with fear. They can't let me die. They can't let me die here. ඔයගොල්ලන්ට මෙතන මාව මැරෙන්න දෙන්න බෑ කියලා. I'll cover myself with the mud and the earth. I'll cover myself. I know I am not brave. අන්තිමට කියනවා මට ඉතුරුලා තියෙන්නේ වතු මේ මඩයි පොළොවයි විතරයි මම එකෙන් වහගන්නවා මම හිතන තරම් මට දැන් තේරෙනවා මම නිර්භීත නැහැ කියලා. And the earth is my grave. ඉතින් ඒක තමයි මේ කවියේ අරුත. ඒක බැලඩ් එකක් කියලා කියනවා. ඉතින් මේක මම හිතන්නේ අපේ ඉතිහාසයට මේ මෑත ඉතිහාසයට හුඟක් සම්බන්ධ දෙයක්. අපේ හුඟක් තරුණයෝ අපේ හුඟක් මිනිස්සු දෙපැත්තෙම අවාසනාවන්ත ලෙස යුද පිටියේදී ජීවිතක්ෂයටපත් වුණා. දැන් හුඟක් අයට එහෙම එකක් තිබුණා කියලා මතක නැහැ. 2009 මේක ඉවරනකොට අපි උදම් මැනුවා යුද්ධ ඉවරයි කියලා. අද මං හිතන්නේ හුඟක් අයට අමතක වෙලා තියෙන්නේ 30 වසරක් යුද්ධ කාලයක් මේක තිබුණා කියලා. මම හිතන්නේ මේක ඒ අපේ රණිරුවන්ට මම මේක උපහාරයක් හැටියට උදනවා. මගේ ඉතාම කිට්ටු මගේ සහෝදරයෙක් හිටපු මගේ මිතුරෙක් එලිෆන්ට් පාස් යුද මේකෙදී ජෙනරල් පර්සි ෆර්නැන්ඩෝ මරණයටපත් වුණා. එයා මැරෙන්න දවස් දෙකක් ඉස්සෙල්ලා මායක හිටියේ. අපි දෙන්න ගෝල්ෆ් ගහුවා. ඊපස්සේ ගිහිල්ලා මැරුණා. ඉතින් මේක මගේ හිතට බැඳිච්ච ලොකු වේදනාවක්. අපේ විවාහයදී වුණත් අස්සකන්දාවේ එයා. ඉතින් මම හිතන්නේ ඒ වගේ හුඟක් අය අපේ රට වෙනුවෙන් ජාතියේ ඒ කියන්නේ ඒකීය භාවය වෙනුවෙන් දිවි දුන්නා. ඒගොල්ලන්ගේ ජීවිතය කැප කරා. සමහර අය අද අසරණ වෙලා ඉන්නවා. ඔය අභිමන්සල පැත්තට ගියන් බලන්න පුළුවන් සොල්දාදුවෝ කොච්චරක් ඉන්නවද කියලා. ඒ වගේම දෙමළ තරුණියොත් හුඟක් මේකට මේ වෙනුවෙන් හරි හෝ වැරදි හෝ යුද්ධයට යොමු වෙලා ජීවිතය කැප කළා. මම හිතන්නේ මේ සියල්ලම අනවශ්‍ය දේවල් රටකට මේට අපි රටක් බේරගන්න ඕන වුණාට මේවලට අපි යොමුනේ හුඟක්ම දේශපාලනීය වැරදි පැත්තට හරවපු හින්දා කියලා මම හිතන්නේ. ඉතින් අපි ඒගොල්ලන්ට කරන උපහාරය තමයි ඒගොල්ලෝ අප වෙනුවෙන් දිවිපිදීම හැමතිස්සෙම සිහියට අරගෙන මෙවන් කාලයක් අප රටේ ආයෙත් නොවේවා කියා ප්‍රාර්ථනා කිරීම. ඒ ඉන්න තමයි මම මේ කවිය තෝරගත්තේ. මේකට මම හිතන්නේ ඉතාමත් හොඳ සිංහල ගීතයක් තියෙනවා. හුඟක් තියෙනවා රණවිරු ගීත. නමුත් මම හිතන්නේ මේ ගීතය හුඟක්ම අර්ථවත් ගීතයක්. අද කාලෙට උඩගුලියන් ගොතා බඳින ආචාර්ය නන්දා මාලිනී ගෝකුල මහත්මියගේ ගීතයක්. මම හිතන්නේ මේකට ඉතාමත් හොඳ අර්ථයක් ලබා දෙයි කියලා. හොඳයි. අතරම මේ අපි අද කවි 10ක් තේරුවා. කවි 10ට ගැලපෙන ගී 10ක් තේරුවා. ඉතින් ඒ කවි ඔස්සේ ගී ඔස්සේ රැඳෙමින් ජීවිතයට ජීවත් වීමට හරයක් අගයක් තිබිය යුතු බව පහදා දෙන්නට පැමිණි ඔබතුමන්ට බොහොම ස්තුතියි. අද අපිත් එක්ක කවි තෝරන්නට එකතුනේ
ශ්‍රී ලංකා ටෙලිකොම් සමූහයේ සභාපති රෝහන් ප්‍රනාන්දු මහත්මයා ඔබතුමන්ට ආයුබෝවන්. අයිබෝවන්. ඒ වගේම අද කවි 10ට ගී 10ක් වැඩසටහනේ සංගීතය සැපයුවේ ආනන්ද පද්මසිරි ප්‍රමුඛ කුරවි සංගීත කණ්ඩායම. සංගීත අධ්‍යක්ෂණය කළ ඉන්දුනාත් නන්දසිංහ, ගී ගායනට එකතු වුණා විශාරද පුන්සඳා, මෙයසි ජයනෙත්ති සහ චතුර ගායන ජයනෙත්ති. ඉතින් උන් දෙදෙනාටත් ස්තුතිවන්ත වෙමින් බොහොම ස්තුතියි. අපේ කවි 10ට ගී 10ක් වැඩසටහන මෙසේ නිමා කරන්නට අවසර ඉල්ලා සිටිනවා. උඩ ගොලියන් ගොතා බඳින නීල වරල සරසන්නට පිපුනේ නැත මේ දෙරනේ උඩ ගොලියන් කොතා බඳින නීල වරල සරසන්නට නැත මේ දෙරනේ උඩ ගොලියන් කොතා බඳින නීල වරල සරසන්නට පිපුනේ නැත මේ දෙරනේ හිස් මිනිසුන් හොස් පුරවන සිත් පිනවන බස් දොඩවන හිස් මිනිසුන් හොස් පුරවන සිත් පිනවන බස් දොඩවන බොචුන් මේස මත සුවඳ හලන්නට පිපුනේ නැත මේ දෙරනේ උඩ ගොලියන් ගොතා බඳින නීල වරල සරසන්නට නැත මේ දෙරනේ රට වෙනුවෙන් සටනට වැද දිවිදුන් රණවිරුවකුගේ අවසන් රට වෙනුවෙන් සටනට වැද දිවිදුන් රණවිරුවකුගේ අවසන් ගමනට යන මහා ජනතා පාදුවිල්ලෙන් යන මහා ජනතා පාදුවිල්ලෙන් තැලී වෙලී සැනහීමිය යන්නෙම් මගේ පරම පැතුමයයි මගේ පරම පැතුමයයි මගේ පරම පැතුමයයි එමගට මා විසි කරන්න